ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද be a diamond meeting ඔයාලට ගෙන එන්නේ ඉතාම සරල ඉංග්‍රීසි භාවිතයක් පිළිබඳවයි. අද අපි ඉගෙන ගනිමු can සහ could භාවිත කරන ආකාරය පිළිබඳව. ඇත්තටම ඔයාලා හොඳ ආකාරව දන්නවා can සහ could අපි භාවිත කරන්නේ පුළුවන් කියන අදහස ගෙන දෙන්නට. එතකොට අද අපි ඉගෙන ගන්නේ can සහ could භාවිත කරමින් කොහොමද කෙනෙක්ගෙන් දෙයක් ඉල්ලන්නේ, කොහොමද කෙනෙක්ට දෙයක් අපි රික්වෙස්ට් කරන්න කියන එක පිළිබඳව ඉගෙන ගන්නට. කෙනෙක්ට අපි වෙනුවෙන් යමක් කරන්න කියලා ඉල්ලද්දී අපිට can කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්, ඒ වගේම could කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. මේ දෙකෙන් කොයි එක පාවිච්චි කරත් ගැටලුවක් නැහැ. හැබැයි අපි සාමාන්‍ය පරිදි යම් ඉල්ලීමක් කරනකොට can භාවිත කරනවා. ඒ වගේම ආචාරශීලීව යමක් ඉල්ලනකොට අපි could භාවිත කරනවා. එයයි මේ can සහ could දෙකෙහි වෙනස. ඒ ඔබ තාම පැහැදිලිව තේරුම් ගත යුතුයි. දැන් අපි බලමු මෙම වාක්‍යය නිර්මාණය කරගන්නට උදව් වෙන ස්ට්‍රක්චර් එක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම can හෝ could දෙකෙන් එකක්. ඊළඟට සබ්ජෙක්ට් එක, ඊට පසුව ක්‍රියාපදය, ඊට පසුව ඔබ්ජෙක්ට් එක, එහෙම නැත්නම් අපි කර්මය කියලා කියනවා. ඊට පසුව වාක්‍යය තව ඉතිරි කොටස් තියෙනවා නම් අපි ඒවා අවසානයේදී එකතු කරනවා. අපි සරල උදාහරණයක් බලමු. ඔයාට පුළුවන් ද දොර ඇරලා දෙන්න මං වෙනුවෙන් කරුණා කරලා. දැන් මේ වාක්‍ය පිළිවෙලට යමු. can ගත්ත මුලට can, සබ්ජෙක්ට් එක you, ක්‍රියාපදය විවෘත කරනවා open. Can you open? ඔයාට පුළුවන් ද විවෘත කරන්න? මොකද්ද ඔබ්ජෙක්ට් එක? the door, දොර. මා සඳහා, මා වෙනුවෙන්. for me please, කරුණාකර මා වෙනුවෙන්. එතකොට අපිට කියන්න පුළුවන් can you open the door for me please? Can you open the door for me please? එතකොට මේක වඩාත් ආචාරශීලීව, නම්‍යශීලීව මේක අපිට කියන්න පුළුවන් could you open the door for me please? අනේ කරුණාකර මා වෙනුවෙන් දොර ඇරලා දෙන්න පුළුවන්ද? දැන් ඔබට තේරෙනවා ඇති කොහොමද can සහ could භාවිත කරලා අපි සරල වාක්‍යයක් නිර්මාණය කරගන්නේ, කොහොමද සරලව කෙනෙක්ගෙන් අපි යමක් ඉල්ලන්නේ අපි වෙනුවෙන් කරලා දෙන්නටයි කියලා. අපි මේ වඩාත් පැහැදිලි වීම සඳහා උදාහරණ කිහිපයක් පිළිබඳ අවධානය යොමු කරමු. කරුණා කරලා මට පෑන පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? Can you give the pen for me please? කරුණා කරලා පෑන පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? Could you give the pen for me please? අනේ මට උදව් කරන්න පුළුවන්ද? Can you help for me please? අනේ මට උදව් කරන්න පුළුවන්ද කරුණා කරලා? Could you help for me please? අනේ කරුණා කළා ඔයාට එහෙ යන්න පුළුවන්ද මං වෙනුවෙන්? Can you go there for me please? අනේ මං වෙනුවෙන් එහෙ යන්න පුළුවන්ද කරුණා කළා? Could you go there for me please? මට සල්ලි ටිකක් ණයට දෙන්න පුළුවන්ද ඔයාට? Can you lend some money for me please? අනේ මට කරුණා කරලා සල්ලි ටිකක් දෙන්න පුළුවන්ද? Could you lend some money for me please? ඔබට මේ ආකාරයෙන් ඕනෑම සාමාන්‍ය සරල ඉල්ලීමක් කෙනෙකුගෙන් කරන්න මේ වාක්‍ය රටාව භාවිත කරන්න පුළුවන්. ඔබට බය නැතුව මෙම වාක්‍ය සමාජ ඉදිරියේ ප්‍රකාශ කරන්නට නම් ඔබට තියෙන්න ඕන confidence එක, විශ්වාසය. ඒ විශ්වාසය ඇති කරගන්න නම් මෙවැනි සරල වාක්‍ය අඩුතරමේ 10ක්වත් හොඳට කටපාඩමේ තියාගන්න. එවිට ඔබ නොදැනුවත්වම ඔබට යම් අවශ්‍යතාවයක් ඇති වූ විට ඔබට මේ වාක්‍ය බය නැතුව ප්‍රකාශ කරන්න පුළුවන් අවශ්‍ය වෙනස් කිරීම් සිදු කරමින්ම. ඉතින් අද ඔයාලට මං ගෙනාවේ මේ සරල වාක්‍ය භාවිතයක්. මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. අලුත් වාක්‍ය රටාවකින් අපි නැවත හමු වෙමු. Let's learn English step by step with Be a Diamond.